හලෝ ඉතින් ඔන්න ආයෙත් අලුත් පොඩි විස්තරයක් කියන්න තමයි අද මම මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් ඔයාලට මම ගියපු බුල්ගේරියා ට්‍රැවල් එක ගැන පොඩි විස්තරයක් දෙන්න තමයි මම මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් ඔයාලා තාමත් මගේ බුල්ගේරියා ට්‍රැවල් එක තාමත් බලලා නැත්නම් දැම්ම මගේ channel එකට ගිහිල්ලා මෙන්න මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් බුල්ගේරියාවට යන්න ඔයාලට මොනවද ඕන නැත්තේ මොනවද එහි තියෙන අලුත් දේවල්, එතකොට මොනවද ඔයාලට දැනගන්න තියෙන දේවල් කියලා මගේ අත්දැකීමෙන් ඔයාලට පොඩි දේවල් ටිකක් කියන්න තමයි මම මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් මෙහෙමයි, ඇත්තටම කියනවා නම් බුල්ගේරියාව පට්ට ලස්සන රටක්. ඉතින් මගේ අත්දැකීම විදිහට මම ඉස්සල්ලාම Google එකේ ගහලා බලපුවහම තමයි බුල්ගේරියාව ගැන මම ඉස්සල්ලාම දැනගත්තේ. ඉතින් මෙහෙට ඇවිල්ලා මගේ තියෙන වීසා එකෙන් මට බුල්ගේරියාවට යන්න පුළුවන් කියලා මට දැනගන්න හම්බ වුණා ඉමිග්‍රේෂන් එක හරහා. ඉතින් ඒ හින්දා තමයි මම තීරණය කරේ බුල්ගේරියාවට ට්‍රැවල් එකක් දාන්න ගිහිල්ලා එන්නම් කියලා මේ තීරණය කරේ. ඉතින් බුල්ගේරියාවට යන්න ඔයාලට අපි මේ යූස් කරන අපේ ඩෙන්ටිටි කාඩ් එක තියෙනවා නම් ඔයාලට කිසිම වීසා එකක් නැතුව, ඒ කියන්නේ වීසා ගැසීම් ගන්න නැතුව කිසිම වියදමකින් තොරව ඔයාලට බුල්ගේරියාවට රුමේනියාවේ ඉඳලා ගිහිල්ලා එන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. හැබැයි බෝඩර් ක්‍රොස් කරද්දී අනිවාර්යෙන්ම වීසා එක එක්ස්පයර් වෙන්නේ නැතුව වීසා එක මාස 3ක්වත් කල් තියෙන්න ඕන. නැත්නම් එයාලා සාමාන්‍යයෙන් ඔයාලෙන් ප්‍රශ්න කරන්න බලනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි තියෙන්නේ. ඉතින් මම බුල්ගේරියාවට ගියේ මට එක්ස්පයර් වෙන්න මාස එකමාරක් වගේ තියෙද්දි තමයි මම බුල්ගේරියාවට ගියේ. ඉතින් මට මගෙන් පොඩි ප්‍රශ්න ටිකක් ඇහුවා මේ බුල්ගේරියා බෝඩරේදී මොකටද යන්නේ, කොහෙද යන්නේ, ආයෙ ගිහිල්ලා එන්නේ කවද්ද, එතකොට කොහෙද නවතින්නේ, ඒ වගේ දේවල් ටිකක් තමයි ඇහුවේ. සාමාන්‍යයෙන් රුමේනියාවේ ඉඳන් බුල්ගේරියාවට යද්දී එයාලා අපේ පාස්පෝර්ට් එක දැක්ක ගමන් අහනවා මොකද්ද රට කියලා. ඒ තරමට වැඩිය බුල්ගේරියාවට ගිහිල්ලා නැහැ ලාංකිකයෝ. ඉතින් ඒ හින්දා ටිකක් අපේ ඔක්කොම දේවල් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට බුල්ගේරියාවට ගිහින් එන්න පුළුවන්. ඉතින් නෝමල් දෙයක්, ෆ්ලයිට් එකෙත් අපිට ෆ්ලයි කරන්න පුළුවන්, ට්‍රේන් එකෙත් යන්න පුළුවන්, බස් එකෙත් යන්න පුළුවන්. ඉතින් මම ලේසිම ඉක්මනින්ම යන්න පුළුවන් විදිය තමයි බස් එක. ඒ වගේම තමයි ගාන අඩු බස් එකේ කෝච්චියේ. ඉතින් මම ඒකයි මේ තීරණය කරේ බස් එකේ ගිහින් එන්න. ඒ වගේම බස් එකේ යන එක ටිකක් මේ ලේසි, ඉක්මනින් ගිහිල්ලා එන්න පුළුවන් හින්දා. ඉතින් මම බස් එකේ තමයි ගියේ. ඉතින් මට බස් එකේ යන්න ගියේ 100 ගානක්ද කොහෙද, සාමාන්‍ය රුමේනියන් සල්ලි වලින් 100 ගානක් විතර තමයි මට මේ වියදම් විද්ද ගියේ රුමේනියාවට යන්න. එන්නත් ඒ වගේම ගාන ගියා. ඉතින් සාමාන්‍යයෙන් අපි යනවා නම් අනිවාර්යෙන්ම බස් එකක් ගන්නවා නම් අනිවාර්යෙන්ම flixbus ගන්න එක තමයි හොඳ. flixbus කියලා මෙහි තියෙනවා මේ ඒජන්සි එක, ට්‍රැවලින් ඒජන්සි එක. ඉතින් ඒකෙන් බස් එක බුකින් කරන එක තමයි ඔයාලටම ලේසිම වැඩේ. මම මේ දාන ලෝගෝ එකේ තමයි ඔයාලට කැමති නම් යන්න පුළුවන් මෙන්න මේ flixbus කියන එකේ. මොකද ඒ බස් වල මාර කම්ෆර්ටබල් විදිහට ඔයාලට ට්‍රැවල් එක ගිහිල්ලා එන්න පුළුවන් තරමේ වාතාවරණයක් ඒකේ තියෙන හින්දා තමයි මං කිව්වේ ඒ කියන්නේ එක හොඳයි කියලා. මොකද ඇත්තටම බස් එක හරිම කම්ෆර්ටබල්. ඒ කියන්නේ අපේ ගමන් මහන්සිය වෙන අඩුවෙන් යන්න පුළුවන්. ඉතින් ඒක ඇත්තටම හොඳයි. ඉතින් ඒ හින්දා තමයි මං කිව්වේ මේ flixbus සිලෙක්ට් කරගන්න යන්න හිතන් ඉන්නවා නම් කෙනෙක් කියලා. ඉතින් මං ඒකේ තමයි ගියේ. ඉතින් සාමාන්‍යයෙන් පැය 8ක් විතර ගියා. මට මතක විදියට පැය 8ක් විතර ගියා මට යන්න. මම ගියේ රෑ 10 ගානට තිබ්බ බස් එක ගියේ මේ බුකාරිස් වල ඉඳන් බුල්ගේරියාවට රෑ 10 ගාන ඉඳන් උදේ
7යි ගාන වෙද්දි බුල්ගේරියාවට යන බස් එක තමයි මම ගියේ. ඉතින් කිසිම අමාරුවක් නැති වුණා ගිහිල්ලා ඉන්න. ඉතින් මම මේ ගිහිල්ලා මට හොඳ වැඩේ වුණේ මම සිම් එක මම හිතුවේ නෑ මේ බුල්ගේරියාවේදී සිම් එක කැන්සල් වෙයි කියලා මගේ මේ රුමේනියා මේක. ඉතින් බෝඩරේ ගාවින් ට්‍රොස් එකනත් එක්කම සිග්නල් පොඩ්ඩක්වත් නැතුව ගියා. ඊට පස්සේ මට බැස්ස ගාවම්ම කිසිම දෙයක් කරගන්න බැරි වුණා. මේ හොයාගන්න ඒවා ඉක්මනට කරගන්න බැරි වුණා. ගොඩක් වෙලා ගියා මං යන්න ඕන දැන් බලන්න ඕන දැන් මේ සිලෙක්ට් කරගන්නයි කොහොමද පාර හොයාගන්නයි ගොඩක් අමාරු වුණා. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම ওই flixbus කියන එකේ ඔයාලා මේ බුල්ගේරියාවට ගියොත් ඒ flixbus එක නවත්තන තැන ඉඳලා සාමාන්‍ය පොඩ්ඩක් එහා පැත්තට වෙන්න තමයි ට්‍රේන් ස්ටේෂන් එක තියෙන්නේ. ඉතින් ට්‍රේන් ස්ටේෂන් එක තිබ්බට පොඩි අවුලක් තියෙනවා. මොකද ට්‍රේන්ස් තියෙන්නේ උදේ 7:00ට එකක් තියෙනවා. අනිත් එක තියෙන්නේ රෑ 12ට තමයි ට්‍රේන් එකක් තියෙන්නේ බුල්ගේරියාවේ ඉඳන් බුකාරිස් වලට එන්න. ඉතින් ඒකේ ටයිම් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ සාමාන්‍යයෙන් මොකද දෙකයි තියෙන්නේ ට්‍රේන් දෙකයි තියෙන්නේ ඇත්තටම. ඉතින් ඒ හින්දා ෆික්ස් බස් එක හරි වෙන බස් එක හරි ඔයාලට කැමති බස් එක හරි ෆ්ලයිට් එක හරි අනේක හොඳයි. හැබැයි දවස් 2ක් 3ක් වගේ ඉඳලා උදේම මෙහෙට එන්න බලන් ඉන්නවනම් ට්‍රේන් එකේ එන එක හොඳයි කියලා කියන්න පුළුවන්. මොකද මේ ට්‍රේන් එකේ එනකොට ඒ පාර දෙපැත්තම මාර ලස්සනයි කියලා තමයි මේ කියන්නේ. මේ ඒ කියන්නේ බුල්ගේරියාවේ ඉඳන් බුකාරිස් වලට එන රෝඩ් එක ට්‍රේන් රෝඩ් එක මාර ලස්සනයි කියලා තමයි කියන්නේ. ඉතින් බලන්න දේවල් ගොඩක් තියෙනවා කියලා. ඉතින් බස් රෝඩ් එකත් ඒ වගේම ලස්සනයි. ඔයාලා මගේ වීඩියෝ එකට ගියොත් අනිවාර්යයෙන්ම ඔයාලට බලන්න පුළුවන් වෙයි කොහොමද ඒකේ ලස්සන කියලා. ඉතින් ඒ වගේම තමයි මේ මම ගිහිල්ලා ආය මේ සිම්මයක් නැති හින්දා හැමෝගෙම අහන්න වුණා මේ කොහොමද යන්නේ කොහොමද තැන හොයාගන්න කියලා. ඒත් ගොඩක් 175ම දන්නේ ඉංග්‍රීසි වලින් කතා කරන්න. ඉතින් බොඩම්ම භාවිතා කරන්නේ බුල්ගේරියන් ලැන්ග්වේජ් එක. ඉතින් මම ගියේ සොෆියා වලට. සොෆියා වල අගනුවර වුණත් ගොඩක් පිරිසක් ඉංග්‍රීසි දන්නේ නැහැ. ඉතින් දන්නේ බුල්ගේරියන් භාෂාව තමයි. ඉතින් ඒ හින්දා ගොඩක් අමාරු වුණා හොයාගන්න. ඒ හින්දා ඔයාලා අනිවාර්යෙන් බුල්ගේරියාවට යනවා නම් දවස් 2ක්වත් ට්‍රැවල් එක දාන්න බලාගෙන යන්න. ඒ වගේම තමයි සිම් එකක් කොහොම හරි ගන්නත් බලාගෙන යන්න. නැත්තම් ගොඩක් අමාරුයි ඔයාලට දැන් හොයාගන්න. ඉතින් මටත් පට්නම කට්ටක් කාලා ඇවිදලා තමයි මම බුල්ගේරියාවේදී බලන්න ඕන තැන් හොයාගත්තේ. ඉතින් මාර්ම ගේමක් දුන්නා ඇත්තටම හොයාගන්න. ඒත් මට හොයාගන්න පුළුවන් වුණේ 2 3ක් 4ක් විතර තමයි උපරිම හොයාගන්න පුළුවන් වුණේ. ඒ වගේම තමයි ඔයාලා සල්ලි මාරු කරගෙන යන්න ඕන අනිවාර්යෙන්ම බුල්ගේරියන් සල්ලි. ඉතින් බුල්ගේරියන් සල්ලි ඔයාලා රුමේනියාවේදීම මාරු කරන් යනවා නම් අනිවාර්යෙන්ම ඔයාලට ගාණක් අඩුවෙන් මාරු කරගන්න පුළුවන්. මොකද බුල්ගේරියාවට ගිහිල්ලා මාරු කරනවා කියන්නේ පොඩ්ඩක් කොස්ටින් එක වැඩි. ඔයාලගේ සල්ලි වලට වැලිඩ් එක පොඩ්ඩක් අඩු වෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් ඒක ඔයාලා මතක තියාගන්න. ඊට පස්සේ තමයි අනිවාර්යෙන්ම යනවා නම් පොඩ්ඩක් ඇටෙන්ෂන් එකේ ඉන්න ඕන. තවත් හොඳම දෙයක් තමයි ගොඩක් එහි ඉන්නවා කට්ටිය ඔයාලා තනියෙන් ට්‍රැවල් එකක් යනවා කියලා දැනුණා නම් ඔයාලත් එක්ක අනිවාර්යෙන්ම ඔයාලව ෆලෝ කරලා එයාලා කීයක් හරි ගන්න බලනවා. ඒ කියන්නේ සල්ලි ගන්න බලනවා. ඔයාලට ඒ තැන් පෙන්වන්න ගිහිල්ලා ඔයාලට උදව් කරනවා වගේ පෙන්නලා ඒ වගේ කට්ටිය ඉන්නවා. මටත් එහෙම කෙනෙක් හම්බුණා. ඉතින් මට නම් එහෙම සල්ලි දෙන්න උන්නේ නැහැ. මොකද මට කලින් මෙයාගේ ඒ ආපු විදිය මට තේරෙනවා. ඊට පස්සේ මම කොහොම හරි මගේ අරගෙන මගේ වැඩ ටික මම කරගත්තා. ඉතින් මම හැම වෙලේම ට්‍රැවල් කරන්න මේවා කරගත්තේ මේ මෙට්‍රෝ එක නෙමෙයි. මෙට්‍රෝ එකේ යන්න ඕනකමක් තිබ්බා මට. ඉතින් මම ගොඩාක් අමාරුවෙන් ටිකට් අරගෙන යන තැන හොයාගෙන මම මෝල් එකට ගියා. ප්‍රධාන සිටි එකේ මේන් සිටි එකේ එක ස්ටේෂන් එකක ඉඳන් ස්ටේෂන් 5ක් එහාට ගිහිල්ලා මෝල් එකට ගියා. ඒකත් අහගෙන ගියේ. ඉතින් ඒවා ඔක්කොම යනවා නම් අනිවාර්යයෙන්ම මැප් එකක් තියෙනවා. ඔයාලට ගොඩක්ම ලේසි බුල්ගේරියාවේදී ට්‍රැවල් කරන්න. ඉතින් ඒ වගේ දේවල් අනිවාර්යයෙන්ම හොඳට මතක තියාගන්න. අනිවාර්යයෙන්ම
ඔයාලට ID මේ SIM කාඩ් එකක් තියෙනවා නම් ගොඩක් ලේසි ඔයාලට ඒ ස්ථාන හොයාගන්න. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම සල්ලිත් මාරු කරගෙන යන්න. ඒ වගේම තමයි ඇටෙන්ෂන් එකේ ඉන්න එක පුද්ගලයෝ ඉන්නවා ඒ රටේ. ඉතින් ගොඩක්ම තියෙන්නේ මුස්ලිම් පැත්තට බරව තමයි මේ කල්චර් එක යන්නේ. ඒ වගේම තමයි රස කෑම කියන්න කියලා වැඩක් නැති කෑම තියෙනවා. ඉතින් ෂවර්ම එහෙම ඇත්තටම මාරම රහයි මේ මාරම ෆ්‍රෙෂ් ෆුඩ් තියෙනවා මේ සොෆියා සිටි එකේ. ඉතින් ඔයාලට ගියොත් බලන්න පුළුවන්. ඉතින් මට කියන්න තියෙන්නේ ඔයාලට රුමේනියාවේ වර්කින් වීසා එකට තියෙන ID එකෙන් අනිවාර්යයෙන්ම කිසිම ප්‍රශ්නයක් නැතුව බුල්ගේරියාවට ඔයාලට කැමති නම් බස් එකේ හරි ට්‍රේන් එකේ හරි ෆ්ලයිට් එකේ හරි ඔයාලට ගිහිල්ලා එන්න පුළුවන්. කිසිම ගෙවීම වීසා වලට ගෙවීමකින් තොරව ඔයාලට ගිහින් එන්න පුළුවන්. ඉතින් ඒ chance එක තියෙන හින්දා අමතක ගන්න එපා. වෙලාවක් තියෙනවා නම් ඔයාලා try එකක් දාලා බලන්න, travel එකක් දාන්න. ඉතින් ඔයාලට ඒක මාරම අත්දැකීමක් වෙයි. මොකද මට ඒක මාරම අත්දැකීමක් වුණා. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එක බලන්න පුළුවන් වෙලාවක. ඉතින් ඇත්තනම මාරම අත්දැකීමක් බුල්ගේරියාවට යන එක රුමේනියාවේ ඉඳලා. ඉතින් වෙන රටකට යන්න හම්බෙන්නේ නැහැ මෙහෙම. මොකද වීසා ගහගෙන ගොඩක් දේවල් කරගෙන ගොඩක් ලේසියෙන් යන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ chance එක ඇත්තටම මාර chance එකක්. ලේසියෙන් යන්න පුළුවන්. අපිට අද හිතුනොත් අද අපිට යන්න පුළුවන් බුකින් එකක් දාගෙන බස් එක. ඉතින් ඒ වගේ chance එක මිස් කරගන්න එපා. ඉතින් මට කියන්න ඕනුනේ ඔයාලට එච්චර අමාරු නෑ බුල්ගේරියාවට